නෑ කිසිම පස්සල දීම නෑ එක්සත් ජාතික පක්ෂය කියන්නේ ඉතාම ඉක්මනින් ඡන්දේ තියන්න ඕන කියලා. නමුත් මේ වෙනකොට පාර්ලිමේන්තුවේ 3-2 බලයක් හදා ගන්න ඕනේ මොන ක්‍රමයේ යටතේ හරි මැතිවරණේ තියන්න. ඒ නිසා පසුගිය දවස්වල අගමැතිතුමාගෙන් ප්‍රධානත්වයෙන් පත් කරපු කමිටුව රැස් වුණා පක්ෂ ගණනාවක්. ඒ පක්ෂවල මතයත් අරගෙන මාස දෙකක් කාලය දීලා තියෙනවා. මේ මාස දෙක ඇතුළත තීරණයක් දෙනවා. ඊට පස්සේ ජන්දිකට යන්න පුළුවන්. අපිට උවමනාවක් නැහැ. මේ අපිටත් ඕනකම දෙන ඉක්මනින් මේ මැතිවරණ තියන. ඒ වගේම ගිය පළාත් පාලන මැතිවරණේ තිබුණ අඩුපාඩු මේ පළාත් සභා මැතිවරණේ තියෙන විදිහට යන්න බෑ මැතිවරණේ. දැන් මං හිතන්නේ මේ රටේ ඔක්කොම ජනතාව දන්නවා බහුතරය අරගෙනත් සමහර පළාත් පාලන ආයතනවල සභා හදාගන්න බෑ. ඉතින් ඒ නිසා පළාත් සභාවත් ඒ මට්ටමට වැටෙන්න බෑ. පළාත් සභාවට යනවා නම් අලුත් ක්‍රමයට යනවා නම් ඒකේ ප්‍රශ්න විසඳගෙන යන්න ඕනේ. ඒ වගේම එහෙම නැත්නම් පරණ ක්‍රමයට යන්න ඕනේ. ඉතින් මේ දෙකේ එකක් තීරණය කරන්න දැන් මේ තවද මං හිතන්නේ දින ඉතා කෙටි කාලයක් තුල දැන් මේ වෙනකොට සාකච්ඡා කීපයක්ම කරලා තියෙනවා. කැබිනට් මණ්ඩලෙත් සාකච්ඡා කරලා තියෙනවා. අගමැතිතුමා අගමැතිතුමා විසින් කියලා තියෙනවා හැකි ඉක්මනින් මේ සම්බන්ධයෙන් අනිකුත් පක්ෂවල මතය දෙන්න කියලා. ඊට පස්සේ ඒ සම්බන්ධයෙන් තීරණ ගන්න. ඉතින් අද සාකච්ඡාව තියෙන මේවා ගැන තමයි සාකච්ඡා කරේ. මේවා ගැන එක එක පක්ෂවල මතය කිව්වා. ඉතින් වෙන වෙන මේ දේශපාලන කතා කියලා වැඩක් නැහැ. අරක චන්දිකල් දාන වරෝනවා කියලා ඒව අපිට අදාළ නැහැ. අපිට චන්දිකල් දාන්න උවමනාවක් නැහැ. ඉතින් ඒ නිසා අපි මේ මේ මෙතරම් යහපාලන ආණ්ඩුවේ මෙතරම් ප්‍රජාතන්ත්‍රවාදී අංගගේ නැහැ චන්දිකල් දාන්න ඕන නම්. තොරතුරු ලබා ගැනීම පනත ගෙනල්ලා මැතිවරණ කොමිසම් හදලා කොමිසම් සභා පිටවලා අද මේ රටේ යහපාලන ස්ථාපිත කරලා ඒකට ප්‍රතිවිරුද්ධ වැඩ කරන්න එක්සත් ජාතික පක්ෂයටවත් ආණ්ඩුවටත් උනකම නැහැ. ඒක පැහැදිලිව කියන්න ඕනේ. ඒක මේ හදලා නිකන් ඒකෙන් පිටින් පුළුවන් නම් ගොඩ යන්නද කියලා බලනවා මේ ඉදිරි කාලේ. ඉතින් ඒක වෙන්න දෙන්නේ නැහැ. අපි අපේ න්‍යාය පත්‍රයක් තියෙනවා. අපි ක්‍රියාත්මක කරනවා.